ඔයා විතරක් නෙවෙයිනේ මේ ළමෙක් හම්බෙන අම්මා කෙනෙක්ට ඉන්නේ. කෑ ගහන්න එපා. ඔහොම තමයි ඉතින්. වැඩ රිදෙනවා. ඔහොම තමයි වේදනාව. කෑ ගහන්න එපා. මොනවද ඔහොම තමයි ළමයි හම්බෙනකොට. ඉවසන්න පුරුදු වෙන්න ඕන අම්මලා වුණහම. ආ බබා හම්බුණාද? කිරි මෙහෙම ඉතින් මේ මේවා දෙන්න ඕන මේවා. හොඳට මේවා මේ කරලා දෙන්න ඕන කිරි එන්න. ඔහොම හරියන්නේ නෑ. ආ ඔහොම තියා ගන්න ඕන. නැතුව කිරි එන්නේ නෑ අම්මේ. අම්මේ මේ පැම්පර්ස් එක මෙහෙම නෙවෙයිනේ අන්දන්නේ. ඕගොල්ලන්ට කියා දුන්නේ නැද්ද? ඈ මේවා මෙහෙමනේ අන්දන්නේ ඈ. ඔයගොල්ලන්ට මෙහෙම දැනගන්න එපා ඔයගොල්ලෝ. ඉන්ටර්නෙට් වල ඉන්නවා, YouTube තියෙනවා, අරවා මේවා තියෙනවා. ඒවා දැනගන්න එපා ළමයින්ට. ඈ කෝ හස්බන්ඩ් ආවද? ඔව් කියන්න. ඩොක්ටර් ඇවිල්ලා බලලා ටිකට් කපයි හොඳේ. මේ ඔතන මේ කට්ටිය මේ සිකියුරිටි කෝ? අර සිකියුරිටි කියන්නේ මේ කට්ටියව යවන්න කියලා. දැන් ඇති ලෙඩ්ඩු බලා ගන්න වෙලාව ඉවරයිනේ. නෑ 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 ඩොක්ටර් එන්නේ නැතුව බැහැ. ඩොක්ටර් අද ආවේ නැත්තම් ඔයාව වෝඩ් එකට යවන්න වෙන්නේ නෑ. ඔතන තමයි ළමයා හම්බෙන්නේ. කරන්න දෙයක් නෑ ඩොක්ටර් එනකන් ඉන්න ඕන. නැත්තම් ඉතින් ළමයා ඔතන තමයි හම්බෙන්නේ. මොකද? ඒව අපි දන්නේ නෑ. ටිකට් කපන වෙලාවල් අපි දන්නේ නෑ. ඩොක්ටර් දෙන්න ඕන. ටිකට් කපන වෙලාවල් අපි දන්නේ නෑ. අපිට කිව්වට ඩොක්ටර් කිව්වට පස්සේ අපි ටිකට් කපලා දෙන්න. ඔව්. මොකද්ද? නෑ නෑ ඒව අපි දන්නේ නෑ. ළමයාගේ ඒව අපි දන්නේ නෑ. ඒව ඩොක්ටර් ඇවිල්ලා ඒවා කිව්වට පස්සේ ඔයගොල්ලෝ ඒව මේව කරයි. පුෂ් කරන්න පුෂ් කරන්න. අයියෝ ඔහොම බෑ අම්මේ. කකුල් දෙක උස්සලා පුෂ් කරන්න පුෂ් කරන්න. ඔහොම පුළුවන් ද ළමයි හදන්න? ඈ ඈ වෙන ඒවා නම් කරන්න එන්න නම් පුළුවන්. ළමයි හදනකොට තමයි බැරි. මේ කකුල් දෙක අල්ලගන්න අල්ලගන්න අල්ලගන්න. ආ ආ පුෂ් කරන්න පුෂ් කරන්න. ඔහොම බෑ අම්මේ ඔහොම බෑ. මහන්සි කියලා පුළුවන්ද? ආ පුෂ් කරන්න පුෂ් කරන්න. මේ අම්මද? ආ අම්මත් ඔයා වගේමයි. ඔව්. මේ ඉන්ජෙක්ෂන් එක ගහන්න ඕන ඔව්. ඔය ටික දෙන්න බෑ. ආ. නෑ බය වෙන දෙයක් නෑ අම්මේ. මේ මොනවා හරි එහෙම ඩොක්ටර් තියනවා නම් ඒක ඔව්. කියයි මේ සිසු කරනවා නම් ඒක ඩොක්ටර් කියයි. දැන් අද හවසට එනවා. මං හිතන්නේ දෙක තුන විතර වෙයි. එතකොට බලයි. ඔව්. රිපෝට් එක අවුලක් නෑ බය වෙන්න එපා. ඔව් ඔව් නයිට් මම මේ ඔෆ් වෙනවා. ඔව් නයිට් එක නැහැ මං. මං අර මිස් කෙනෙක්ට කියන්නම්කෝ. හරි. මේ සේලයින් එක දෙන්න ඕන? ආ. ඔයාට රිදෙනවා නම් මං ගහන්නම්. ඔයාට සේලයින් එක අමාරුයිද? ආ නේ එහෙමද? එහෙනම් මගේ අතට ගහන්න. නෑ ඒක ප්‍රශ්නයක් නෑ මගේ අතට ගහන්න සේලයින් එක. අමාරුයි නෑ. හරි කමක් නෑ මං ගහගෙන ඉන්නම්. හරි. ඔව් අමාරුයි ඒක තමයි. හරි අම්මේ. බය වෙන්න එපා අම්මේ බය වෙන්න එපා. ඔව් ඔව් ඔව්. බබා දැන් හරි ළඟයි ළඟයි ළඟයි. බබා ඇවිල්ලා තියෙන්නේ. තව චුට්ටයි තව චුට්ටයි. තව චුට්ටයි අම්මේ. තව චුට්ටයි. ළඟයි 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 නේ? ආ ළඟයි ළඟයි ළඟයි. හරි අම්මේ තව චුට්ටයි. තව චුට්ටයි. හරි calm down calm down. හරි හරි. ආ මේ ඉන්නේ. අනේ මේ.